ආයුබෝවන් වාසනාවන්ත දවසක් වේවා වෙනද වගේම මගෙත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා සියලු දෙනාටම. අද අරන් ආවේ ටොමැටෝ සල්සා. ඒ කියන්නේ චිප්ස් කන්න සුපිරි කෑමක් තමයි මේක. චිප්ස් එක්ක නියමට මැච් වෙන කෑමක්. ඉතින් මේක හදන්න ඇති කොහොමද කියලා බලන්න. අපි යමු වීඩියෝ එකට. මුලින්ම අපි බලමු අපිට මේකට අවශ්‍ය වෙන්නේ මොනවද කියලා. මම අරන් තිනවා තක්කාලි කිලෝ එකක්. ඒ වගේම ලොකු ලුණු ගෙඩි දෙකක්. බෙල් පෙපර් 3ක් අරන් තිනවා. සුදු ලුණු බික් 5ක් අරන් තිනවා. පාර්ස්ලි පොඩි මිටියක් අරන් තිනවා. ඒ වගේම සීනි, ගම්බෙරිස් කුඩු, ලුණු කුඩු, විනාකිරි තේ හැන්ද බැගින් අරන් තිනවා. මුලින්ම අපි තක්කාලි ගෙඩිය මෙන්න මේ විදිහට පොත්ත ඉවත් කරලා තමයි කපාගන්නේ. තක්කාලි කපා ගන්නකොට අපි පොඩියට තමයි කපාගන්නේ මෙන්න මේ විදිහට. මම තක්කාලි ටික කපාගෙන ඉවරයි. ඊට පස්සේ අපි කරන්නේ අපි ගත්ත බෙල් පේපර් ටිකත් පොඩියට කපා ගන්න තමයි යන්නේ. ඔයාලට පේනවා ඇති කොහොමද ඒක කපා ගන්න කියලා. මේ කපාගත්ත බෙල් පේපර් ටිකත් තක්කාලි තියෙන භාජනයටම දාගන්නවා. ඊට පස්සේ සුදු ලුණු ටිකත් මෙන්න මේ විදිහට පොඩියට කපලා ඒකත් ඒ භාජනයටම දාගන්න ඕනේ. ඊට පස්සේ අපි ගත්ත ලොකු ලුණු ගෙඩි දෙකත් මෙන්න මේ විදිහට පොඩියට කපලා සියල්ලම එකට මෙන්න මේ විදිහට එකතු කරගන්නවා. ඊට පස්සේ අපි ගත්ත පාර්ස්ලි මිටිය එහෙම නැත්නම් අසමෝදකම් කොළ මිටිය මෙන්න මේ විදිහට අපි කපාගෙන ඒකත් අර සියල්ලම තියෙන භාජනයට එකතු කරගන්නවා. ඊට පස්සේ අපි ලුණු කුඩු ටික ඒ වගේම ගම්බිරිස් කුඩු ටිකත් මේකට එකතු කරගන්නවා. ගම්බිරිස් ඔයාලට තියෙනවා නම් මිරිස් කුඩු උනත් එකතු කරගන්න පුළුවන් සැරට කැමති අයට. ඊට මේ විදිහට අපි කලවම් කරලා මේක ලිපේ තියලා හරියට පැය භාගයක් අපි උයා ගන්නවා. මතක ඇතුව මේක පේන එකකින් වහන්න. මේක පැය භාගයක් උයාගත්තාම හොඳටම ඇති. මේ තියෙන්නේ පැය භාගයකට පස්සේ. දැන් මේකට කියනවා ටොමැටෝ සල්සා කියලා. ඉතින් මේක ඇත්තටම චිප්ස් කන්න කියාපු කෑමක්. අපි මේකට දැන් මේ වෙලාවේ අපි ගත්ත සීනි ටික මෙන්න මේ විදිහට එකතු කරලා ඒකත් හොඳට කලවම් කරගන්නවා. දැන් නම් නියමටම පදම ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේ විදිහට අපි මේක දීසියකට දාලා අපිට ඒ වෙලේ රස බලන්න පුළුවන්. එහෙම නැත්නම් අපි මෙන්න මේ විදිහට බෝතලයකට දාලා අපි මේක තියාගෙන රස බලන්නත් පුළුවන්. මේ තියෙන්නේ මම මේ විදිහට හදාගත්ත තක්කාලි සල්සා එක. එහෙම නැත්නම් ටොමැටෝ සල්සා එක. මේ වීඩියෝ ගැන දැන් අදහසක් පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඔයාලගේ කමෙන්ට් තමයි මගේ ශක්තිය. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන් අතර බෙදා ගන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් වෙනස් වූ අලුත් වූ රෙසිපි එකකින් හමු වෙනතුරු අදට මම ගිහිල්ලා එන්නම්. සියලු දෙනාටම නිරෝගීමත් දවසක් වේවා. ගෙදරට වෙලාම ඉන්න. මාස්ක් එක දාන්න. මීටරයක් දුරින් ඉන්න අමතක කරන්න එපා. ජය වේවා.